මැටිකිරා කොහෙද මේ යන්නේ? හෙට අපි වෙරි පත්‍රේ යනවනේ. ඉතින් එහෙ යන්න මට මේ බඩු ටිකක් ඕනේ. ඒ ටික ගේන්න ටවුන් එකට යන ගමන් බං. වෙරි පත්‍රය? මොකද්ද බං ඒ? එහෙම ගමක් මං ඇහුවමනේ. වෙරි පත්‍රය කියන්නේ තුන් තේරවිල්ලක් බං. මං වෙරි පත්‍රය කිව්වේ බං, වෙරි නම් මත්, පත්‍රය නම් කොලේ, මත් කොලේ කොත් මැලේ. ෂා ඒක මරුනේ ටිකිරා. ටිකිරා දන්නේ නැද්ද තව ඒ වගේ ගම්? දන්නවා දන්නවා. එහෙනම් කියමුකෝ බලන්න, ගව පත්‍ර. ගව පත්‍ර? ගව නම් වහු, පත්‍ර නම් කොළ, වහු කොළ කොහු වල. එහෙනම් කියමු බලන්න, කුඹුරු ශාක ස්ථානය. කුඹුරු ශාක ස්ථානය. කුඹුරු නම් වෙල්, ශාක නම් ගහ, ස්ථානය නම් පොළ, වෙල් ගහ පොළ, පොල් ගහ වෙල. මේ හරි හරි චින්නා, මට ටිකක් පරක්කු වෙලා තියෙන්නේ. මං එහෙනම් ගිහින් එන්නම්, පස්සේ හම්බෙමුකෝ. එහෙනම් යාළුවනේ, පුළුවන් නම් ඔයාලත් එකක් තෝරමුකෝ..